ආයිබෝවන් අපේ ටේස්ට් YouTube channel එකට ඔයව සාදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාට කියලා දෙන්න යන්නේ lace pancake හදන විදිය. ඔයා තාම අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. මුලින්ම බලමු අපිට අවශ්‍ය මොනවද කියලා. පාන් පිටි ග්‍රෑම් 180යි, වතුර මිලිලීටර් 200යි, සීනි මේස හැඳි 1යි, කිරි මිලිලීටර් 100යි, ලුණු සුවල්පයක්, දිය කරගත් බටර් හෝ තෙල් මේස හැඳි 2යි, බිත්තර 1යි, කැමැති වර්ණක, මුලින්ම මම වර්ණක ඇර අනිත් දේවල් ඔක්කොම එකට දාගන්නවා. කැට නැති වෙනකම් හොඳින්ම මේ විදිහට දිය කර ගන්න ඕන. ඔයා කැමති නම් බ්ලෙන්ඩ් කර ගන්නත් පුළුවන්. lace pancake batter එක මේ වගේ දියාරුවට තියෙන්න ඕන. කැට පොඩ්ඩක්වත් තියෙන්න බෑ. මම පාටවල් 4කින් තමයි lace pancake හදාගන්නේ. භාජන 4කට වෙන් කරගන්නවා. මම පළමු මිශ්‍රණයට චොකලට් පවුඩර් දාගන්නවා. දාගෙන හොඳින් දිය කරගන්නවා. දෙවෙනි මිශ්‍රණයට කහ දාගෙන කලවම් කරගන්නවා. තුන්වෙනි මිශ්‍රණයට රතු පාට කලරින් දාගෙන දිය කරගන්නවා. ප්ලාස්ටික් බෝතලයක් අරගෙන මම මූඩිය මේ විදියට හිල් කරගත්තා. කෝපයකට මේ විදියට lace pancake batter එක දාගෙන බෝතලයකට දාගන්නවා.
ඔයා කැමති නම් පයිපින් බෑග් එකක් උනා පාවිච්චි කරන්න පුළුවන් මෙහෙම වක් කරගන්න. පෑන් එක රත් වුණාම තෙල් ටිකක් මේ විදිහට ගා ගන්නවා. දැන් මේ විදිහට රවුමට වක් කර ගන්නවා. දැන් මම බෝතලේ හොදගෙන චොකලට් පාට මිශ්‍රණය දා ගන්නවා. දැන් මේ විදිහට රවුමට වක් කර ගන්නවා. දැන් මම ඔයාලට පයිපින් බෑග් එකකුත් හදන විදිය පෙන්නන්නම්. මම පයිපින් බෑග් එකට මේ මිශ්‍රණය දා ගන්නවා. දැන් මේ විදියට වක් කර ගන්නවා. ඔයාට ඕන හැඩයකට වක් කර ගන්නත් පුළුවන්.
මම රතු පාට මිශ්‍රණයක් පයිපින් බෑග් එකට දාගන්නවා. ඒකත් මේ විදිහට වක් කරගන්නවා. මම මේ විදිහට ලේස් පෑන් එක නවා ගන්නවා. මේ මම නවාගත් ලේස් පෑන්කේක්. ඔයා කැමති නම් මැදට පැණිපොල් තියලා නවා ගන්නත් පුළුවන්. ඔයාට හොදිත් එක්ක උනත් මේක ආහාරයට ගන්න පුළුවන්.